මගේ අම්මා මගේ තාත්තට වඩා අවුරුදු 2ක් බාලයි. ඉතින් මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? My mom එහෙම නැත්නම් my mother is 2 years younger than my dad. younger කියලා කියන්නේ බාලයි, than කියලා දාලා ඔයාට අදාළ කෙනාව සඳහන් කරන්න පුළුවන්. My mother is 2 years younger than my dad නැත්නම් my father. මේ වගේ වාක්‍ය 19ක් තවත් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක අවසන් වෙනකන් එකතු වෙන්න. මේ හිල එහෙම නැත්නම් මේ ආගාදය නැත්නම් මේ වල කොච්චර ගැඹුරුද කොච්චර යටද කියලා අපි අහන්නේ. ඉතින් කොහොමද ඒක අහන්නේ? how deep කොච්චර ගැඹුරුද කියලා අහන්නේ. how deep is the hole? how deep is the hole? මට මෙහෙ නවතින්න කිසිම ආසාවක් නැහැ. ඔයා යනවා කොහේ හරි තැනකට ඔයාට ඒ තැන එච්චර සෙට් වෙන්නේ නැහැ. හිතන්නකෝ යාළුවෙක්ගේ ගෙදර යනවා ඔයාට එච්චර සෙට් වෙන්නේ නැහැ. ඔයාට ඊට පස්සේ කියන්න පුළුවන් මට මෙහෙ නම් නවතින්න කිසිම ආසාවක් නැහැ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? කිසිම ආසාවක් නැහැ කියලා. I have no desire. I have no desire to stay here. මට මෙහෙ නවතින්න කිසිම ආසාවක් නැහැ. I have no desire to stay here. ඔහු මාර විදිහට ඇයගේ අවධානය යොමු කරගන්න උත්සාහ කළා. මං thumbnail එකේ දාලා තියෙන වාක්‍යයත් මේකමයි. ඔයගොල්ලෝ මේ විදිහට නෙමෙයිනේ කියන්නේ. ඌ පට්ට කට්ටක් කෑවයි කෙල්ලව දාගන්න යාළු කරගන්න. අන්න ඒ වගේ වචනයක් නෙවෙයි සාමාන්‍ය කතා විවහාරයේදී කියන්නේ. ඉතින් ඒක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මාර විදිහට උත්සාහ කළා. හුඟක් උත්සාහ කළා කියන ඉංග්‍රීසි වලින් කියන්නේ he tried desperately. desperately කියලා කියන්නේ තදින් ඔහු මාර ආයාසයක් දැරුවා කියන එක. මොකටද? to get her attention. ඇයගේ අවධානය දිනා ගන්නට. to get her attention. එයාලා මැරෙන්නද හදන්නේ? නැත්තම් උන් මැරෙන්නද යන්නේ? ඒ වගේ එකක් අපි සිංහලෙන් ඕන තරම් කියනව නේද? ඉංග්‍රීසි වලින් කොහොමද ඒක අහන්නේ? Are they going to die? Are they going to die? එයාලා මැරෙන්නද හදන්නේ? Are they going to die? ඔහුගේ ඇඳුම් වල කුණු දෝවිලි පිරීලා තිබ්බා. නැත්තම් කුණු පිරීලා තිබ්බා ඔහුගේ ඇඳුම් වල. His clothes were covered with dirt. dirt කියලා කියන්නේ කුණු ජරාව අපද්‍රව්‍ය කියන එක. ඔහුගේ ඇඳුම් වල මේවා තැවරිලා තිබුණ නැත්නම් ඔහුගේ ඇඳුම් සම්පූර්ණයෙන්ම ආවරණය වෙලා තිබ්බේ මේ කුණු වලින්. His clothes were covered with dirt. ඇයට හංගන්න බැරි වුණා ඇගේ අවුල, ඇගේ දුක, සංවේගය, මේ disappointment කියලා කියන්නේ upset වුණාම සිත් ඇවුල, දුකට තමයි disappointment කියන්නේ. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? She couldn't hide. බැරි වුණා අතීත කාලෙන්. She couldn't hide her disappointment. ඇගේ upset එක අවුල දුක හංගන්න බැරි වුණා. She couldn't hide her disappointment. මෙහෙ කරන්න කිසිම දෙයක් නැහැ. ඔයා කොහේරි වැඩපොලකට යනවා නැත්නම් රජයේ ආයතනයකට යනවා වෙන්න පුළුවන්. ඔයාට ඊට පස්සේ කියන්න පුළුවන් මෙහෙ නම් එච්චර වැඩක් නැහැ. මෙහෙ කරන්න කිසිම දෙයක් නැහැ. මේ ස්ථානයේ කරන්න කිසිම වැඩක් නැහැ. ඉංග්‍රීසි වලින් කියන්නේ there's. මේ there is කියන එක තමයි කෙටිලා තියෙන්නේ. there's nothing to do in this place. කිසිම දෙයක් කරන්නට නැහැ. nothing to do in this place. ඇය විවාහ වෙලා පිළිවෙලක් වෙන්න සූදානමින් තමයි ඉන්නේ. මේ වගේ වාක්‍යයක් ඕන තරම් ඔයාගේ ජීවිතේ කියනවා ඇති. කොහොමද අපි කියන්නේ විවාහ වෙලා පිළිවෙලක් වෙන්න සූදානම් වෙනවා කියලා? She is ready to get married. විවාහ වෙන්න සූදානම්. She is ready to get married and settle down. settle down කියලා කියන්නේ විවාහ වෙලා වෙනම පවුලක් විදිහට එයා පිළිවෙලක් වෙලා ජීවත් වෙන්න සූදානම්. අපි සාමාන්‍යයෙන් කතා විවාහයේදී කියන්නේ පිළිවෙලක් වෙනවා කියන එක. ඒක තමයි මෙතන ඉංග්‍රීසි වලින් settle down කියලා කියන්නේ. She is ready to get married and settle down. මම කවදාවත් ඒ වගේ දෙයක් කරන්න හීනමවල නැහැ.
කරන්න හිතලා නෑ. ඉතින් කොහොමද ඒ වගේ දෙයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? I never dream about doing such a thing. Such a thing කියලා කියන්නේ එවැනි දෙයක්. I never dream මං කවදාවත් හින දැකලා නෑ ඒ වගේ දෙයක් කරන්න. I never dream of doing such a thing. ඇය ඔහුට උපදෙස් දීලා තිබුණේ වැඩිය බොන්න එපා කියලා. She advised him. ඇය ඔහුට උපදෙස් දුන්නා not to drink too much. not to drink කියලා කියන්නේ නොබොන ලෙසට කියන එක. too much කියලා කියන්නේ ගොඩක් බොන්න එපා කියලා. She advised him not to drink too much. හුඟක් කාර් අනතුරු සිදුවන්නේ රියදුරන් අවධානයෙන් පදවන්නේ නැති නිසා. ඉතින් මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියනවනේ ඔයාලා ඕන තරම් කොහොමද මේ වගේ දෙයක් ඉංග්‍රීසි වලට හරවන්නේ? Most car accidents happen. ගොඩාක් කාර් අනතුරු සිද්ධ වෙන්නේ because මේක හේතුවක් දක්වන්න කියන පදය ඔයගොල්ලෝ දන්නවා. Drivers don't pay attention. Pay attention කියලා කියන්නේ අවධානය දෙනවා කියන එක. මෙතෙන්දී අවධානය දෙන්නේ නැහැ රියදුරෝ මාර්ගයේ සම්බන්ධ දේවල් වලට. Don't pay attention. Most car accidents happen because drivers don't pay attention. සම්මුඛ පරීක්ෂණය අතරතුර ඔවුන් මගේ කලින් රැකියාව ගැන ඇහුවා. ඔයා මොකක් හරි ජොබ් ඉන්ටර්විව් එකකට ගියොත් එහම අනිවාර්යෙන්ම ඔයා අලුතෙන් යන රැකියාවේ අය කලින් ඔයා මොනවද කළේ කියලා අහනවා. ඉතින් ඒ වගේ දෙයක් කොහොමද ඉංග්‍රීසි වලින් තව කෙනෙක්ට කියන්නේ? During the interview මේ සම්මුඛ පරීක්ෂණ නැත්නම් මේ රැකියා පරීක්ෂණය අතරතුර they asked about my previous jobs. previous jobs කියලා කියන්නේ කලින් ඔයා කරපු රැකියාවල් ගැන ඒගොල්ලෝ මගෙන් ඇහුවා. During the interview they asked about my previous jobs. අපි ආපහු කඳවුරු වලට යමු. කළුවර වැටෙනවා නැත්තම් අඳුර වැටෙනවා රෑ වෙනවා අපි ආපහු කඳවුරු වලට යමු. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Let's go back to camp. අපි මෙතන කැම්ප් වෙනුවට ගෙදර දාලා කියන්න පුළුවන්. Let's go back to house. Let's go back to hotel. Let's go back to home. ඕන එකක් දාලා කියන්න පුළුවන්. It's getting dark. අඳුර වැටෙනවා කියන්නේ It's getting dark. මේ බේත නැත්තං ඖෂධය ඔයාගේ වේදනාව අඩු කරයි. මේ බේත බොන්න ඔයාගේ වේදනාව අඩු වෙයි. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? This medicine will decrease your pain. ඔයාගේ වේදනාවට ඉංග්‍රීසි වලින් කියන්නේ your pain කියලා. decrease කියලා කියන්නේ අඩු කරනවා. This medicine will decrease your pain. කාර් එක අනතුරෙන් විනාශ වුණා. The car was destroyed in the accident. destroyed කියලා කියන්නේ විනාශ වුණා කියන එක. in the accident කියලා කියන්නේ අනතුරෙන් කියන එක. කාර් එක අනතුරෙන් විනාශ වුණා. The car was destroyed in the accident. සාර්ථකත්වයේ යතුරු නම් නැත්නම් සාර්ථකත්වයට අපිට මූලික වෙන දේ තමයි මහන්සි වෙලා වැඩ කරන එක. ඒ වගේම අදිෂ්ඨානය. මේ දෙක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? The key to success. සාර්ථකත්වයේ යතුරු කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ the key to success is hard work. මහන්සි වෙලා වැඩ කරන එක and determination. determination කියලා කියන්නේ අදිෂ්ඨානයට. The key to success is hard work and determination. මට නම් එච්චර වෙනසක් පේන්නේ නැහැ. කොහොමද මේ වගේ දෙයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? I don't see මට පේන්නේ නැහැ any significant difference. significant කියලා කියන්නේ සැලකිය යුතු මට්ටමේ එච්චර අපි සලකා බලන්න ඕන තරම් වෙනසක් පේන්නේ නැහැ. I don't see any significant difference. භූමිකම්පා සහ ගම් වතුර කියන්නේ ස්වභාවික අනතුරු. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? භූමිකම්පා වලට ඉංග්‍රීසි වලින් කියන්නේ earthquakes. ඒ වගේම ගම් වතුර වලට ඉංග්‍රීසි වලින් කියන්නේ floods. මේ දෙකට සම්බන්ධ කරලා කොහොමද කියන්නේ මේවා ස්වභාවික අනතුරු කියලා? earthquakes and floods are natural disasters. ස්වභාවික අනතුරු වලට ඉංග්‍රීසි වලින් කියන්නේ natural disasters කියලා. number 20 අවසාන වාක්‍ය. ඇයගේ දෙමාපියන් වෙන් වෙලා ඉන්නේ. හැබැයි දික්කසාද වෙලා නැහැ. මොකක්ද මේ කතාවේ තේරුම? වෙන් වෙලා ඉන්නවට කියන්නේ separated වෙලා ඉන්නවා කියලා. හැබැයි නීතියෙන් වෙන් වෙලා නැහැ. නීතියෙන් තාමත් විවාහකයි. හැබැයි එක ගෙදරක ජීවත් වෙන්නේ නැහැ.
but not divorced. හැබැයි ඒගොල්ලො දික්කසාද වෙලත් නැහැ. Her parents are separated. ඇයගේ දෙමාපියන් ඉන්නේ වෙන්වෙන්ව. හැබැයි divorce වෙලා නැහැ, දික්කසාද වෙලා නැහැ. But not divorced. හරි guys, මේ වාක්‍ය 20ත් ඔයාගේ ඔළුවේ තියාගෙන ආපහු වතාවක් මේ වීඩියෝ එක බලන්න. like එකක් දාගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින් හමුවෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.